යාළුවනේ අද මම ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා මගේ අලුත්ම වීඩියෝ එකට. ඒ වගේම සාදරයෙන් පිළිගන්නවා මගේ ටෙක්කින් YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ මෙන්න මේ headset එක ගැන. ඉතින් ඕගොල්ලන් ගොඩක් ඉන්ට්‍රස්ටඩ් ඇති. මම කලින් ඕගොල්ලන්ට මේක ඉන්ට්‍රෝ එකක් විදියට දෙයක් දැම්මා. ඉතින් අදත් ඉන්ට්‍රෝ එකට ප්ලේ කරේ ඒක. ඉතින් ඕගොල්ලන් ඒකෙන්ම දැනගන්න ඇති මේකේ ගොඩක් දේවල්. ඒ වගේම කියන්න ඕන මම මීට කලින් මේක යූස් කරලා තියෙනවා. ඒක නිසා ඕගොල්ලන්ට වීඩියෝ එකේ අන්තිමේදී මගේ යූසර් එක්ස්පීරියන්ස් එක වගේම මේකේ මිල ගණන් මම කොහෙන්ද මේක ගත්තේ කියලා ඕගොල්ලන්ට බලා ගන්න. ඉතින් ඒක නිසා ඕගොල්ලන්ට ආරාධනා කරනවා වීඩියෝ එකේ අන්තිම වෙනකන් රැඳී සිටින්න කියලා. එහෙනම් අද අපි යමු වීඩියෝ එකට. ඉතින් අද අපි කතා කරන්න යන ගේමින් හෙඩ්සෙට් මොඩල් එක වෙන්නේ. ඉතින් ගේමින් කිව්වට ගේමින් වලටම විතරක් නෙවෙයි, ඕගොල්ලන්ට ගොඩක් දේවල් යූස් කරන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන් ඩිසයිනර් කෙනෙක් වේවා, ඕගොල්ලන් සවුන්ඩ් ඩිසයිනර් කෙනෙක් වේවා, ඒ වගේම වීඩියෝ එඩිටර් කෙනෙක් වේවා, YouTuber කෙනෙක් වේවා, ඕගොල්ලන් සවුන්ඩ් සම්බන්ධව ඕන දෙයක් කරනවා නම් ඕගොල්ලන්ට මේක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් අපි යමු මේකේ බොක්ස් එකට මොනවාද හම්බ වෙන්නේ කියලා බලාගන්න. ඉතින් අපිට මේකේ බොක්ස් එකේ පිටත අපේ headset එකේ ලස්සන පින්තූරයක් සහ මේකේ තියෙන features වගේ දේවල් ටිකක් සඳහන් කරලා තියෙනවා. ඉතින් බොක්ස් එක ගැන වැඩිදුර විස්තර බලා ගන්න ඕන නම් මේ පෙන්නන ක්ලිප් එක ඕගොල්ලන්ට පුළුවන් පෝස් කරලා බලන්න. වගේම මේ බොක්ස් එක ඇල්ල බැලුවොත් ඇතුලේ තියෙනවා අපේ හෙඩ්සෙට් එක හොඳ කවර් එක ඔතලා. ඉතින් මේකෙදි මම ඩිලිවර් කරගත්තා. ඉතින් ඒකෙදි කිසි ඩැමේජ් එකක් මොකක්වත් උනේ නැහැ. බොක්ස් එක පොඩ්ඩක් ඩැමේජ් වෙලා තිබ්බා. ඉතින් මම ඩිලිවර් කරේ කවගෙන්ද කියලා අන්තිමටම කියන්න. ඉතින් මේ පොලිතින් කවරේ අයින් කරාට පස්සේ අපිට අපේ හෙඩ්සෙට් එක වගේම අපේ හෙඩ්සෙට් එකට එන මයික් එක අපිට හම්බ වෙනවා. ඉතින් ඕගොල්ලන්ට විශේෂයෙන්ම කියන්න ඕන මම මේ රෙකෝඩ් කරන්නේ මේ මයික් එකෙන්. ඉතින් ඕගොල්ලන්ට තේරෙන්නේ නැති මේ මයික් එකේ කොච්චර ක්වොලිටියක් තියෙනවද කියලා. ඉතින් ඒ වගේම අපිට බොක්ස් එකේ තවත් තියෙනවා යූසර් මැනුවල් එක සහ පේපර්වර්ක්ස් ටික. ඉතින් අපි මුලින්ම හෙඩ්සෙට් එකට ගියාම අපිට හෙඩ්සෙට් එකේ RGB පහසුකම වගේම මේකේ හොඳ බේස් එකක් තියෙනවා. ඉතින් ඕගොල්ලන් ගොඩක් කට්ටිය තරුණ කට්ටිය ගොඩක් කට්ටිය උමනා කරන දෙයක් තමයි බේස් එක. ඉතින් මේකෙදී ඇක්ටිව් වෙන්න තියෙනවා ඕගොල්ලන්ගේ කන පැලෙන්නව දාගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේකේ RGB පහසුකම තියෙනවා කියලා මම කිව්වා. ඕගොල්ලන්ට මේකේ පැටර්න් වෙනස් කරන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ට පැටර්න් 3යි එන්නේ. ඉතින් මේකේ පැටර්න් 3ේදී ඕගොල්ලන්ට තියෙනවා RGB කලර්ස් මික්ස් වෙන දර්ශනයක් අපිට ගන්න පුළුවන්. එක පැටර්න් එකකදී දෙවෙනි පැටර්න් එකේදී මොකක්වත් නොවි ස්ටේබල් විදියට RGB තියෙන විදියට අපිට බලන්න පුළුවන්. අන්තිමට තුන්වෙනි එකේදී අපිට ඕෆ් කරලා දාන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේක වයර්ඩ්. ඒ වගේම මේකේ අන්තිමට අපේ කම්පියුටර් එකට ප්ලග් කරන පෝට් එක වෙන්නේ USB කේබල් එකක්. ඉතින් කලින් වගේ නෙවෙයි 3.0 audio jack එක නෙවෙයි දැන් තියෙන්නේ. අපිට දැන් හම්බ වෙලා තියෙන්නේ මේ USB type port එක. ඉතින් USB type වුණාට මේකේ audio එකේ කිසි වෙනසක් වෙන්නේ නැහැ. ඕගොල්ලන්ට හොඳ audio එකක් ගන්න පුළුවන්. නිකන් අර USB type C එකට මාරු වුණා වගේ තමයි. ඊටත් වඩා හොඳ ක්වොලිටියක් තමයි ඕගොල්ලන්ට මේකෙන් හම්බ වෙන්නේ. ඉතින් ඒ වගේම මේකේ දේවල් කන්ට්‍රෝල් කරන්න ගොඩක් කන්ට්‍රෝල් කරන්න ෆීචර්ස් එක අපිට ඇප් එකක් හම්බ වෙනවා. ඒක ඩවුන්ලෝඩ් කරගන්න හැටිත් මම කියා දෙන්නම්. ඒ වගේම මේක මයික් ගැන කතා කරොත් මයික් එකට අපිට පොඩි ස්පොන්ජ් එකක් වගේ එකක් හම්බෙලා තියෙනවා අපේ හුලං වදින්නේ නැති වෙන්න. ඉතින් ඔඩියෝ එක ගොඩක් පැහැදිලි වෙනවා එකෙන්. ඉතින් අපිට මයික් එක වෙන වෙනම ගන්න පුළුවන්. ඉතින් මයික් එක වෙන් කරන්න පුළුවන් කියලා මම එතනදී සඳහන් කරේ. ඉතින් මයික් එක අපේ හෙඩ්සෙට් එකට ගහන්න තියෙන්නේ 3.0 audio jack එකේ පෝට් එකක්. ඉතින් මට කියන්න අමතක වෙච්ච දෙයක් තියෙනවා. ඉතින් මේකේ වයර් එකේ අපිට කන්ට්‍රෝල් රිමෝට් එකක් වගේ දෙයක් හම්බෙලා තියෙනවා. ඉතින් මේක වයර් එකට කනෙක්ට් වෙලා තින්නේ. අපිට ඒකෙන්
ඕඩියෝ කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. ඒ කියන්නේ වොලියුම් අප් ඩවුන් කරගන්න පුළුවන්. ඒ වගේම RGB පැටර්න්ස් ටික දාගන්න පුළුවන්. මම කලින් කිව්වා වගේ ඒ වගේම මයික් එක මියුට් කරන්න සහ ඔන් කරන්න බටන් එකක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් ඒ වගේම ඒ රිමෝට් එකත් ලස්සන පැටර්න් එකකින් හදලා තියෙනවා. අපිට Fantech logo එක සහ ලස්සන ඉරක් වගේ ගිහිල්ලා තියෙනවා වගේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ ඩිසයින් එක අතින් ගත්තොත් ගොඩක් හොඳ දෙයක් කරලා තියෙනවා. ඉතින් ඒ වගේම අපිට කනට ආවරණය වෙන්න නොයිස් කැන්සල් වෙන්න අපිට ස්පොන්ජ් කවර්ස් දෙකක් හම්බෙලා තියෙනවා අපේ කනට දාගන්න තැනින්. ඒ වගේම ඔළුවට වදින තැනටත් ස්පොන්ජ් කවර් දෙකක් දාලා තියෙනවා. ඉතින් මේක ලෙද්ද. ඉතින් කිසිම විදියකින් අපේ ඔළුවට හානි වෙන්නේ නැහැ. ඉතින් මේක පැය දෙක තුනක් දාගෙන ඉඳිය කියලා ඕගොල්ලන්ට කිසි හානියක් වෙන්නේ නැහැ. ඕගොල්ලන්ට කිසි අමාරුවක් දැනෙන්නෙත් නැහැ. ඒ විදියටම හදලා තියෙනවා අපිට ඕන වෙලාවක් පාවිච්චි කරන්න පුළුවන් ඉන්න. ඉතින් මගේ යූසර් එක්ස්පීරියන්ස් එක අනුව අපිට පුළුවන් මේක රිකමන්ඩ් කරන්න. ඒ වගේම ඕගොල්ලන් ක්‍රියේටර් කෙනෙක් නම් ඒ වගේම ගේමින් වලට වැඩ කරන කෙනෙක් නම් මේක ඕගොල්ලන්ට රිකමන්ඩ් කරන්න පුළුවන් જાතියේ හෙඩ්සෙට් එකක් කියලා මට කියන්න පුළුවන්. ඉතින් අපි යමු මේකේ ඇප් එක ගැන කතා කරන්න. හරි ඉතින් දැන් මම Microsoft Edge එකට ඇවිල්ලා ඉන්නේ. ඉතින් දැන් අපි බලමු කොහොමද මේක ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මෙතන සර්ච් කරන්න Fantech world කියලා. මට වැරදි අකුරක් තිබුණා. world කියලා එතකොට එන්ටර් යවන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට මේ විදියට මුලින්ම එන ලින්ක් එක ක්ලික් කරන්න. ඊට පස්සේ Fantech ලගේ ප්‍රධාන වෙබ්සයිට් එකට ඕගොල්ලන්ව අරගෙන යනවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මෙතන මේ ඇඩ් ආවොත් කැන්සල් කරන්න. ඕගොල්ලන්ට මේකෙදී සයින් ඉන් වෙන්න ඕන වෙන්නේ නැහැ. ඕගොල්ලන්ට පුළුවන් මෙතන මේ උඩ තියෙන download and support කියන එකට යන්න. ඒකට ගියාට පස්සේ drivers and support කියලා එකක් එනවා. ඉතින් මෙතනදී drivers නෙවෙයි install වෙන්නේ. ඕගොල්ලන්ට පුළුවන් මෙතනදී ඕගොල්ලන්ගේ mouse එකක් නැත්තම් keyboard එක headset එකක් ඕ වේවා ඕගොල්ලන්ට පුළුවන් ඕන එකක් මෙතන select කරන්න. ඉතින් අපි headset එකට app එක download කරන්න යන නිසා ඉතින් මම headset එකේ icon එක click කරනවා. ඊට පස්සේ ඕගොල්ලන්ට පේනවා ඇති මෙතන ඒගොල්ලන් නිකුත් කරන හැම headset එක වර්ගයක්ම දාලා තියෙනවා. ඉතින් අපේ headset එක වෙන්නේ මෙන්න මේක Sniper 7.1 කියන එක තමයි අපේ app එක. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේවා ක්ලික් කරන්න යන්න බෑ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මෙතන මේ Windows කියන එක ක්ලික් කරලා මේක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් MB 144ක් වගේ පොඩ්ඩක් large expensive app එකක් තමයි ඒක. ඉතින් ඕගොල්ලන්ට ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ පොඩි setup එකක් run කරලා ඕගොල්ලන්ට පුළුවන් මේක open කරගන්න. ඉතින් මම මේක දැන්ටමත් ඉන්ස්ටෝල් කරලා තින්නේ. ඉතින් මම ඕගොල්ලන්ට මේක ඕපන් කරලා පෙන්නනයි. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති මේක තමයි ඇප් එක. ඉතින් ඕගොල්ලන් මුලින්ම ඔන් කරපු ගමන් මේ විදියට තමයි එන්නේ. ඉතින් ඕගොල්ලන් මැසේජ් එකක් આવොත් ඕකේ දීලා යන්න. ඉතින් අපිට මෙතනදී කැටගරි දෙකක් හම්බ වෙනවා. අපිට මයික් එකේ තියෙන ෆීචර්ස් හැන්ඩල් කරන්න පුළුවන්. ඒ වගේම ස්පීකර් එකේ තියෙන ෆීචර්ස් හැන්ඩල් කරන්න පුළුවන්. ඉතින් මම දැන් ඉන්නේ ස්පීකර්ස් ටැබ් එකේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මෙතන ස්පීකර්ස් කියන තැන ඩබල් ක්ලික් කරලා මෙතන control panel එක ගන්න. මෙතනින් ඕගොල්ලන්ට පුළුවන් එක එක දේවල් වලට යන්න. ඉතින් මම එක එක පුළුවන් විදියට මම ඕගොල්ලන්ට කියා දීගෙන යන. ඉතින් මෙතන first panel එක වෙන්නේ මෙන්න මේ volume control panel එක. ඉතින් මෙතනදී ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ headset එකේ volume එක control කරන්න. ඉතින් මෙතනින් control කරත් ඕගොල්ලන්ගේ computer එකෙන් control කරත් එකම එකයි. ඉතින් ඒක නිසා මං කියන්නේ ඕගොල්ලන්ට සේරම 100% වැඩි කරලා තියාගන්න. ඉතින් ඕගොල්ලන්ට left right lock කරලා තියාගන්න පුළුවන්. නැත්තම් ඕගොල්ලන්ට පුළුවන් lock එක අයින් කරලා left right වල සවුන්ඩ් එක වෙනස් කරගන්න. ඉතින් ඕගොල්ලන් එක කනකට එක ස්පීකර් එකක් විතරක් දාගෙන ඉන්නවනම් ඕගොල්ලන්ට පුළුවන් අනික් කන එක නැති කරලා දාන්න. එතකොට ඕගොල්ලන්ට ඒ පැත්තකින් සම්පූර්ණ සද්දය ඇහෙනවා. දෙකම කරලා තිබ්බොත් සවුන්ඩ් දෙපැත්තට ඇහෙන නිසා මම එහෙම කිව්වේ. ඉතින් දෙවනියට අපිට හම්බෙලා ඉතින් මම මේක ලොක් කරගන්න. ඉතින් අපිට දෙවනියට හම්බෙලා තියෙන sample rate කියලා. ඉතින් මෙතනදී මම එච්චර දන්නේ නැහැ. හැබැයි පොඩි වෙනසක් වෙනවා. අපිට පුළුවන් නම් ඕගොල්ලන් දන්නවනම් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න මේ මොකක්ද කියලා. ඉතින්
ඩිෆෝල්ට් එන එකේ තමයි මම තියාගෙන ඉන්නේ මෙතන 48KHZ කියන එකේ. ඉතින් ඊට පස්සේ මම ඉක්වලයිසර් එකට යනවා. ඉතින් ඉක්වලයිසර් එකේ අපිට මම ඉතින් සවුන්ඩ් ගැන එච්චර දන්නේ කෙනෙක් නෙවෙයි. ඉතින් ඒක නිසා මම මේවා ගැන එච්චර දන්නේ නැහැ. ඕගොල්ලන් ගොඩක් සවුන්ඩ් ගැන දන්නවනම් ඕගොල්ලන්ට පුළුවන් මේවා ඇඩ්වාන්ස් ඔප්ෂන්ස් විදියට තමයි වෙන් කරලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේවා මැනේජ් කරගෙන ඕගොල්ලන්ගේ වැඩේ කරගන්න. ඉතින් මම ඒක enable කරලා නැහැ. මම ඒක off කරලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ තියෙන්නේ environment effects. ඉතින් ඕගොල්ලන්ට සවුන්ඩ් එක අහද්දී ඕගොල්ලන්ගේ සවුන්ඩ් එක වෙනස් වෙන මේවා අනුව. ඉතින් මට හරියට කියලා ඕගොල්ලන්ට පෙන්වන්න බෑ. ඉතින් මේවල මොනවද වෙන්නේ කියලා. ඉතින් මේවා on කරලා තිබ්බොත් ඕගොල්ලන්ට සාමාන්‍යයෙන් මේක on කරලා මෙන්න මේ මට නම නම් මතක නෑ. කොන්සර්ට් හෝල් මේක ඔපෙරා මේක තමයි මෙතන දාලා තින්නේ. උනාට මේගොල්ලන් හඳුන්වලා තියෙන කොන්සර්ට් හෝල් කියලා. ඉතින් මේක ක්ලික් කරත් ඕගොල්ලන්ට සවුන්ඩ් එක හම්බ වෙන්නේ හෝල් එකක ඉන්නවා වගේ තමයි. ඉතින් මෙතනදී ඕගොල්ලන්ට සවුන්ඩ් ඇහෙන විදිය වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට අවශ්‍ය විදියකට කරන්න පුළුවන්. ඉතින් මෙතන පෙන්නලා තියෙන එක විතරක් නෙවෙයි. ඕගොල්ලන් මේක ක්ලික් කරාට පස්සේ එක ඒවා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට කැමති විදියට ඒක හදාගන්න පුළුවන්. ඊට පස්සේ අපිට 7.1 virtual speaker shifter කියලා එකක් හම්බෙලා තියෙනවා. මේකෙදී ඕගොල්ලන්ට ගොඩක් ඇඩ්වාන්ස් දෙයක් කරගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට මේ පෙන්නලා තියෙන්නේ ඕගොල්ලන්ට සවුන්ඩ් ඇහෙන විදිය. ඉතින් මේ ස්පීකර්ස් ඔයාට මේක enable කරාට පස්සේ එහෙ මෙහෙ කරන්න පුළුවන්. ඒ වගේම වටේ කැරකෙන්න දෙන්න පුළුවන්. එතකොට 360 ඕගොල්ලන්ගේ සවුන්ඩ් එක කන වටේ කැරකෙනවා වගේ තමයි ඇහෙන්නේ. ඉතින් සේරම අපෝ රීසෙට් කරන්න ඕන නම් මෙන්න මේ ගයක් වගේ තියෙන අයිකන් එක ක්ලික් කරන්න පුළුවන්. නැත්නම් manual shifting කියන එක ක්ලික් කරලා ඔයගලන්ට පුළුවන් මේවා එහෙ මෙහෙ කරගන්න. ඉතින් මම ඒකත් එච්චර පාවිච්චි කරන කෙනෙක් නෙවෙයි. ඔයගලන් සවුන්ඩ් ගැන ගොඩක් දැනුමක් තියාගෙන ඉන්නවනම් මේක යූස් කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට හම්බෙලා තියෙනවා shear sync effects. ඉතින් මං මේක එච්චර පාවිච්චි කරන්නේ නෑ. මොකද මේකෙදී ඕගොල්ලන්ගේ සවුන්ඩ් එක ගොඩක් වෙනස් කරනවා ඕගොල්ලන්ට ඇහෙන්නේ නැති වෙන්නම. ඉතින් ඒක නිසා මම මේක යූස් කරන්නේ නෑ. ඒ වගේම ඕගොල්ලන්ට යූස් කරන්න කියලාත් කියන්නේ නෑ. ඉතින් ඕගොල්ලන්ට ඕන නම් ඕගොල්ලන්ට try කරලා බලන්න පුළුවන්. ඉතින් මෙතන සවුන්ඩ් වල වෙන දේවල් ඕගොල්ලන්ට මට පෙන්වන්න බෑ. මොකද ඕගොල්ලන්ට සවුන්ඩ් එක ඇහෙන්නේ නැති නිසා. ඉතින් මයික් එකේ තියෙනවා මේ වගේ මේ effects. ඒවා මම ඕගොල්ලන්ට try කරලා පෙන්නන්න. ඊට පස්සේ තියෙනවා XER surround max කියලා. ඉතින් මේකෙදිත් වෙන්නේ අර අපි මෙතන 7.1 virtual speaker shifter එකේ වෙච්ච දේම තමයි. ඉතින් ඔය ටික තමයි අපිට මෙතනදී අපේ ස්පීකර්ස් වල තියෙන පැනල්ස් යටතේ තියෙන settings ටික. ඉතින් මම දැන් යනවා මයික් එකේ settings වලට. ඉතින් මුලින්ම අපිට මයික් එකේ volume එක control කරන්න හම්බෙලා තියෙනවා. ඉතින් මේකත් 100% තියාගෙන ඉන්න කියලා මං කියනවා. ඉතින් මේකෙදී එච්චර කතා කරන්න දෙයක් නැහැ. ඊට පස්සේ sample rate කියලා එකක් තියෙනවා. අර අතනදීම දැක්කා වගේ. ඉතින් ඕගොල්ලන්ට වෙනසක් ඇහෙනවනම් මමත් recording එක edit කරද්දි තමයි බලා ගන්න හම්බෙන්නේ කොහොමද. ඉතින් මේ තියෙන්නේ අනිත් විදියට ඇහෙන විදිය. ඉතින් මම අනිත් එකට මාත් ඉතින් මේ තියෙන්නේ default විදියට ඇහෙන විදිය. ඉතින් ඕගොල්ලන්ම මේක measure කරලා දාගන්න. ඊට පස්සේ මෙතන XER sync effects මං ආසම දේ. ඉතින් මේකෙදි ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ කටහඬ වෙනස් කරන්න. ඉතින් මම magic voice කියන එක on කරලා ඕගොල්ලන්ට කියලා දෙන්නම් මේවා මොනවද වෙන්නේ කියලා. ඉතින් ඕගොල්ලන්ට මගේ කටහඬ දැන් වෙනස් වෙලා එහෙන ඇත්තේ නිකං බැරෑරුම් විදියට කතා කරනවා වගේ. ඒ වගේම මම දාලා තියෙන්නේ මෙන්න මේ මොන්ස්ටර් කියන ටැබ් එකේ මේ ඩයිනෝසර් කෙනෙක්ව පේන එක. ඊට පස්සේ මම මේ කාටුන් කියන එක මාරු කරොත් මගේ සවුන්ඩ් එක නිකන් පාටියෙක්ගේ නිකන් ගෑනු එක්කෙනෙක් කතා කරනවා වගේ එකකට හැදුනා. ඊට පස්සේ මම මෙතන මේ කියන එකට දැම්මොත් මගේ පිරිමි කටහඬක් වගේ ඇහෙනවා. ඒ වගේම ෆීමේල් එකට දැම්මොත් මගේ ගෑනු කටහඬක් ආපුව ඇහෙනවා. ඉතින් මම මේක ඕෆ් කරගන්නවා. ඉතින් ඕගොල්ලන්ට මෙතන මයික්‍රොෆෝන් එක එක්කෝ එක හදාගන්න පුළුවන්. ඉතින් වැඩිය කියන්න ඕනේ නැහැ. ඕගොල්ලන් දන්නවා ඇති. නැත්තම් පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න මං කියා දෙන්නම්. ඒ වගේම මෙතන මයික්‍රොෆෝන් බූස්ට් එක තියෙනවා. ඉතින් මේක enable කරලා තියාගන්න. ඉතින් ඕෆ් කරාට පස්සේ වෙන දේ මම පෙන්නනවා.
ඉතින් එනසත් තියෙනවද කියලා මම දන්නේ නැහැ. කොහොමත් මයික් එකේ හොඳ කොඩිටියක් ඇතිවේ. ඉතින් දැන් මම එනේබල් කරලා තියෙන්නේ. ඉතින් ඇප් එකේ එච්චර ලොකු දෙයක් නැහැ. අපිට මෙතනිනුත් මේවා වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම මෙතනත් අපිට දේවල් ටිකක් කියා දීලා තියෙනවා. ඉතින් මම එච්චර දන්නේ නැහැ මේක ගැන. ඕගොල්ලන්ට කොහොම වුණත් මයික් එකේ කොලිටිය තමයි මේ දලා ගන්න හම්බ වෙන්නේ. ඒ වගේම ස්පීකර් කොලිටි එක නම් ඕගොල්ලන්ට පෙන්වන්න විදියක් නැහැ. ඉතින් මං කියනවා මේකේ මම මාස දෙකක එක්ස්පීරියන්ස් එකක් අනුව මේක ගොඩක් හොඳ ඇප් එකක් කියලා. ඉතින් දැන් අපි යමු අපේ කතා කරන වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එක අන්තිම වෙනකම් බලන් ඉඳියට thank you කියලා කියනවා. ඒ වගේම තවත් ඉස්සරහට මේ වගේ වීඩියෝ එනවා. ඒ තකම් බලන් ඉන්න. ඒ වගේම බලන් ඉන්න කියලා කියන්නේ නෑ. ඉතින් ලයික් කරන්න. ඒ වගේම මේක අනික් කට්ටියටත් දැනගන්න. ඕගොල්ලන් සාමාන්‍ය හෙඩ්සෙට් එකක් හොයන යාළුවෙක් එහෙම ඉන්නවා නම් මේක ෂෙයා කරන්න. වීඩියෝ එක අන්තිම වෙනකම් ඉඳියට ගොඩක් thank you කියලා මම ආපහු කියනවා. ඉතින් තවත් වීඩියෝ ආපහු හම්බෙමු. එතකන් සුබ දවසක්.